මගේ අහන්නම නෑනේ මාලි. බෑ අන්නේ පාපටි ඔය මොන සත්තු ඉන්නවද කවුද දන්නේ? Idaho state එකට දැන් අපි ඇත්තටම ඇතුල් වුණා. අපි සයින් එක පාස් කරගෙන ගියා. ආයෙන කම්මැලි මම බහලාව ෆොටෝ එකක් ගන්න. හරිම ලස්සනයි මේ පැත්ත. පාරේ මුකුත් තිබ්බේ නෑ. කඳුම විතරයිද පැත්තේ තියෙන්නේ. තමයි අපට අල හම්බෙන්නේ. මේ තමයි ගොඩක්ම අල වගාව කරන්නේ. මේ නම් වවල තියෙන්නේ මොනවද කියලා දන්නේ නැහැ. දැන් අපි ඉන්නේ Idaho state එකේ. මේ තියෙන්නේ මේ නම් අල නෙවෙයි මම හිතන්නේ. මේ තියෙන්නේ වගාවට වතුර දාන මිටිය. වතුර දාන්න හදලා තියෙන එක. මේක වගාව මෙතින් යනවා. එතකොට වතුර වැටෙනවා හැමතැනට. ලස්සන තැනක්. සත්තුන්ගේ සද්ද ඇහෙනවා. එක එක කුරුල්ලන්ගේ සද්ද ඇහෙනවා. අමුතු ගල් පේලි දෙකක් මැද්දෙන් අමුතු විදියට හැදුණු ගල් පේලි දෙකක් මැද්දෙන් පොඩි ගඟක් ගලාගෙන යනවා. එච්චර ප්‍රසිද්ධ තැනකුත් නෙවෙයි. හම්බෙන් වගේ හම්බුනේ ඉන්ටර්නෙට් එකේ. ඉතින් අපි ආවා සිග්නල් නම් පොඩ්ඩක්වත් නැහැ. පැත්ත පළාතේ කඩයක්වත් නැහැ. වතුර එකක් ගන්නවත් කඩයක් නැහැ. විනාඩි 45ක් විතර ඩ්‍රයිව් කරන්න වෙනවා ඈතට. හරිම අමුතුයි ඒක. මේ ඇතුලෙන් අමුතු විදිහේ සද්ද ඇහෙන සත්තුන්ගේ. මේ ගල් ඇතුලේ. Good morning. අවදිවන්න දීප්තිමත් දිනකි උදා වෙලා තියෙන්නේ. අව වැඩි මේ පැත්තනේ උදේට. Yes, good morning. Good morning. කැම හදලා තියෙන්නේ කන්න පුළුවන්. ෂෝක්. සද්ද බලන්න සත්තුන්ගේ. අර මේක ඇතුලේ මං හිතන්නේ මේ කුරුල්ලොන්ගේ මේ ගෙවල් ඇති. කූඩු ඇති. අපි ට්වින් ෆෝල්ස් ගිහිල්ලා කොහෙද ඒ තියෙනවා ශුෂෝන් ෆෝල්ස් කියලා ලස්සන දියැලක්. ඒ කියන්නේ වෙස්ට් ඔෆ් නයගරා කියලා කියන්නේ. ගොඩාක් වතුර තියෙන ලස්සන දියැලක්. මං හිතනවා මේ දවස්වල වතුර ඇති කියලා. තව තියෙනවා පෙරින් කූලී කියලා ෆෝල් එකක් මං හිතන්නේ. ඒ දෙක බලන්න තමයි ප්‍රධාන වශයෙන්ම යන්නේ. අපි කයක් පදින්නේ නැද්ද? පදිමු. ඉතින් අපි ඇවිල්ලා පදිමු නේද?
එතකොට අර ඒ වෙලාව හරි ලස්සනයි. දැන් අවුව මං හිතන්නේ හවස අවුව ලස්සනට තිබ්බා මීට වඩා. මෙතන දැන් අවුව වැඩි වගේ. ඊපස්සේ ඇවිල්ලා කයක් පැදලා මොන හරි උයාගෙන කාලා නේ? මෙතන බැලන්ස් රොක් පාක් එකත් බලාගෙන ඉන්න එපා එන ගම. එහෙනම් ලෑස්ති වෙමුනේ. මෙතනින් වතුර තියෙනවා. අපි වතුර පුරවගත්තා ඊයේ. හැබැයි මේ වතුර බොන්න එපා කියලා කිව්වා. ඒ හින්දා අපිට වතුර ගේන්න යන්න වුණා. කන්නයි යන්නේ. පලිතර හරිනවද? දැන් කියලා. ෂා දැන් තමයි හරියටම කෑම එක දැක්කේ. උදේට මෙහෙම නම් දවල්ට කොහොම වෙයිද දන්නේ නැහැ. දවල් ගැන නම් හිතන්න එපා. කන්න හම්බෙයිද දන්නේ නැහැ. තියෙන දේ දැන් කාලෙන්නේ. ෂා. දැන් 5 star hotel එකක කනවා වගේ තමයි නේ. මේ පැත්ත මා ලස්සනනේ. 5 star hotel එකද මෙච්චර ලස්සනද? 5 star hotel එක මේ වගේ natural ගා ඒව නැහැ නේ. අතන දිනම මල් ගහ මල් හරිම සුවඳයි. තන හොයාගත්තට ක්‍රෙඩිට් එක යන්නට ඉතින් රන්ට තමයි. ඔව් අපිට දැන් වෑන් කැම්පර් වෑන් එකේ ඇවිල්ලා එහෙම අපිට හිතන තැන්වල නවතින්න බෑ. මේ කොටිම පාකින් උනත් ඒගොල්ලෝ කියනවා ඕවර්නයිට් පාකින් කරන්න බෑ කියලා. රෙස්ට් ඒරියා වල ඉන්න පුළුවන්. තව කැම්ප් සයිට් තියෙනවා. අපි කැම්ප් සයිට් වලට ගෙවන්න ඕනේ. ඉතින් මේ වගේ තැනට අපිට අපේ වේස්ට් ඩම්ප් කරන්න පුළුවන් තැනක් තියෙන්න ඕනේ. එලාට වතුර ගන්න වතුර හොකා ඉලෙක්ට්‍රිසිටි ඒ ඔක්කොටම තියෙන තැන් ඉලෙක්ට්‍රිසිටි එක ඕනේ අපිට ඕනේ මගේ සාමාන්‍ය කැම්ප් සයිට් වල එහෙම තියෙනවා. ඉතින් අපි පේ කරන්න ඕනේ. පේ කරන්නේ ඉතින් අදාළ දිනේටනේ. දැන් මේ අපිට වෙච්ච දේවලුත් එක්ක අපි කොහෙ ගිහිල්ලා කොහෙ නැවතිද දන්නේ නැහැ. ඒ හින්දා අපි තැන් කිහිපයක් එහෙම බුක් කරා. දැන් ඉතින් ඒව කැන්සල් කරන්න වෙනවා. මේ ට්‍රිප් එකේ ප්ලෑන් එක වෙනස් වෙච්ච හින්දා කැන්සල් කරාට يعني කැන්සල් කරන්නේ මේව නැති වෙලා යනවා දැන්. මම ඊට අමතරව තමයි මේ ෆ්‍රී කැම්ප් සයිට් හෙව්වේ. ෆ්‍රී කැම්ප් සයිට් හොයනකොට තමයි Idaho වල මෙතන හම්බුනේ. මෙතන මේ මොකක්ද පිටි මෙතන නම? බැලන්ස් රොක් පාක්. බැලන්ස් රොක් පාක් එක තියෙන්නේ පිටිපස්සේ. ඒ පාක් අපි යනවනේ බලන්නවද? ඔව්. ඒ පාක් එකේ තියෙන කැම්ප් ග්‍රවුන්ඩ් එක තමයි මෙතන. මෙතන ෆ්‍රී එච්චර ප්‍රසිද්ධක් නෑ මට මාර ලස්සනයි. ඇතුළට එනකොට නිකන් වෙනම ලෝකයකට එනවා වගේ. ඇත්තම ලස්සනයි. මේ ගල්වල මට නම් පේනවා නිකන් මූණු වගේ. මූණුම ඇවිල්ලා පේනවා වගේ. මම රෑ එකපාරක් නැගිටලා බලුවා එතනත් එළියයි. මේ මූණු පේන ලස්සනට. අර අතන නිකන් ගුහා වගේ ඇතුළට එන්න පුළුවන් මම හිතන්නේ බය ජීවුණට යන්න පුළුවන්. එහෙනම් දැන් අපි කමුනේ. මට බඩගිනි ඉන්න බැරුව ට්වින් ෆෝල්ස් යන්න ලෑස්ති වුණාට තාම මෙතන දාලා යන්න හිතක් නැහැ. අපි චුට්ටක් ඉස්සරහට ඇවිදගෙන යන්න කියලා බැලුවේ. මෙතන අපි දෙන්න ආවා ඇවිල්ලා මට ලස්සනයි මෙතන මට අපිට වතුර බොන වතුර තිබ්බේ නැහැ මොකද මේ වතුර පාවිච්චි කරන්න බැහැ මම කන මලි වාගිලා වතුර ගෙනවා මෙතන ඉන්නම් කියලා දැන් ඉන්නවා පැයකට තේරෙද ඊට 45ක්ද කියන්නේ මේ ගෑස් ස්ටේෂන් එකක් හොයාගන්න මෙයා නැහැ මට දැන් හොඳටම බයයි මගේ අතේ ෆෝන් එකක් නැහැ මොකද මම ෆෝන් එක තියාගෙන මට සිග්නල් නැති නිසා මම වැඩ නැහැ නේ මගේ ෆෝන් එක මම මෙතන වාඩි වෙලා ඉස්සර බල ඉන්නම් කියලා මං හිටියා දැන් මෙයා නැහැ දැන් මට මාර බයයි මේ කරන්න දෙයක්වත් නෑ දැන් මම කල්පනා කරනවා දැන් මොකද වෙලා තියෙන්නේ වාහනේ මාකරි අප්සෙට් එකක්ද අප්සෙට් එකක් වුණොත් එයාට මට කෝල් කරන්න විදියක් ඇත්තෙත් නෑ මාකරි වුණොත් මට යව කන්ටැක්ට් කරන්න විදියක් ඇත්තෙත් නෑ ඒබර කොහොම හරි ළඟ හිටිය තව කපල් එකක් මම ඒගොල්ලෝ ගාවට ගිහලා කිව්වා මුචිස්තරේ කියලා කිව්වා අර කෝල් එකක් ගන්න පුළුවන්ද කියලා ඒගොල්ලෝ කිව්වා අපට සිග්නල් නෑ ඉන්න මං වත්තක කන්ද උඩට නැගලා අපි බලමු සිග්නල් තියනවාද කියලා ඊට කන්ද උඩට නැග්ගා අර
මට හදිත් එක කඳ නැගලා මේ නැගලා ඒත් සිග්නල් නැහැ. එයා මට හදින්ද ඈතට දුවලා ගිහිල්ලා මේ තව තැනකට දුවලා ගිහිල්ලා සිග්නල් තියනවාද කියලා බලුවා. ඒත් නැහැ. ඒ පාර මේ හරිම හොඳයි ඒ දෙන්න. ඊපස්සේ මාව එකලගේ වාහනේ නැගගෙන තවත් මයිල්ස් දෙකක් විතර ඈතට ඩ්‍රයිව් කරගෙන ගිහිල්ලා ඊට පස්සේ සිග්නල් ආවා. ඊට පස්සේ මම මෙයාට කෝල් එක දුන්නා. එතකොට මෙයා වතුර අරගෙන එන ගමන් මම ගියා ඉතින් මේ මම ගියා ෆෝන් එක වැඩ කරන්නේත් නැහැ. ඉතින් කන්ද උදේම නැගලා සර්ච් කරා ළඟම කත තියෙන්නේ කියලා මයිල්ස් 9කින් තමයි ගෑස් ස්ටේෂන් එකක්වත් තියෙන්නේ. මේක මේ සිටි මේ ටවුන් එක නිකන් ඩෙඩ් ටවුන් එකක් වගේ මොකුත් නෑ වාහන ඔක්කොම මේ මම ගියා මේ ගෑස් ස්ටේෂන් තියෙනවා මේ පම්ප් විතරයි තියෙනවා මේ ඇතුලේ ෂොප් එක මොකුත් නෑ වහලා. ඊට පස්සේ හොයාගෙන ගිහලා මම එතන එක්කෙනෙක් එවහම මේ පාරක එකක් තියෙනවා කාපොට්ටා මයිල් භාගයක් විතර ඉස්සර එක පෙන්නන්නේ නැහැ GPS එකේ. ඊට පස්සේ හොයාගෙන ගිහලා ගෑස් ගාන එනකොට ඉතින් පැයක් විතර ගියා කොහමද? මං හොද්දටම බය හිටියේ. හොද්දටම බය හිටියේ මං එනකොට අඬන්න ඔන්න මෙන්න. නෑ ඒක hina වුණා. මොකද කෝල් එක තමයි hina වුණා. මගේ පොපේ පිටර තම්බන්න පුළුවන් තරම් බය මං හිටියේ. ඕදි කන්ටැක්ට් කරන්න දෙයක් නැහැ. මට පහින් තමයි එන්න වෙන්නේ මයිල්ස් 9. ඒ ගර්ල් කිව්වා මේ මටත් ඔය වැඩේ වුණා. මට උදව්වක් කරන්න කවුරුවත් හිටියේ නෑ වෙලාවේ. මාත් හොඳටම බයෙන් හිටියේ. හස්බන්ඩ් නේ බොයිෆ්‍රෙන්ඩ් එක්ක ගියාන් පස්සේ මේ එයාව කන්ටැක්ට් කරගන්න විදියක් නැතුව මේ අපි ගාව වතුර තියනවාට ඕනම් වතුර දෙන්නම්. මාර හොඳයි දෙන්න. පාර මං ඇවිල්ලා ගිහලා තෑන්ක්ස් කරා ඒගොල්ලන්ට. මොනවාර තියනවා උදව් කරන්න දෙයක් මොකුත් නෑ අපේ තියෙන ඒවා මතවත් ටෙන්ට් එකක් ගන්න තියෙන්නේ. හැබැයි ඒගොල්ලෝ වටි රවුම යන ගොන්න ෂනක් මේව කරගෙන යන ගම කොහෙද විස්කොන්සින් වල ඉඳලා යෙලෝස්ටෝන් යන්න ගිහිල්ලා මේ ස්නෝ ස්ටෝම් එකක් ඇවිල්ලා හරවගෙන මේ පැත්තට ආවයි කිව්වා. ඔව් කාර් එකේ. පරක් කරන නැත්නම් ලෑස්ති වෙලා. යා. අපි නැවතලා ඉන්න තැන මෙතන පොඩි කේව් එකක් තියෙනවා. මට යන්නත් හිතයි බයත් හිතයි. සත්‍යෝ ඉන්නත් දන්නේ නැහැ. අපි නිකන් ගිහිල්ලා බලමු. එනනම් මට බයයි මහන්සි වෙයි කියලා. මහන්සි. උයි ගවන්න. කොයිතින් කියන දෙයක් අහන එකක් ඈ? පරිස්සමට ගිහින් එන්න. හොඳ වැඩේ. සාදු. ඒ කියන්නේ එතන ගල්ලෙනක් වගේද? ඒ මලි. එතන යන්න පුළුවන් වුණාට බෑ යන්න මේ. නෑ එතන ගලක් අඩන් වැටලා. මොනවද කරන්න යන්නේ? බැලුවේ මේ ඇලේ පොඩ්ඩක් නාන්න කියලා පට්ට ඊදලයි.
ඒකෙන් තමයි මේ වෑන් එකේ හොට් වෝට් එක පෙන්වන්නත් එපයි මේ හොට් වෝට් එකෙන් දාමු. දාන්නේ ගොඩක් ගොඩක්. මේ තියෙන්නේ මේ ප්‍රොපේන් හුක්අප් එක මොකද? හොට් වෝට් ඕනේ නිකුත් නෑ වෑන් මේ රස්නේ තියෙන ටික. ඔව් සෙට් වෙන විදිහ හරි නෑ. මේ ප්‍රොපේන් කෑන් එක ඕපන් කරා මේක ෆෝල් මේ පෙන්නනවා දැන් කොහොම එන්න පොඩ්ඩක් ෆෝල් පොඩ්ඩක් අඩුයි මොකද අපි ඕනේ මේක අපි වැඩි යූස් කරෙත් නැහැ අර එලි එක යූස් කරත් නිසා අපිට මේ අර තියනවා ටෙන්ට් එකක් වගේ එකකුත් නේ වටේට තියන්න ඕන දැන් මලි වොෂ් කරනවා නිකන් මේව කරනවා විතරයි කොහොමද මේක තමයි මේ වෑන් එකේ තියෙන මේක වෑන් එකේ තියෙන වතුර පාවිච්චි කරන්න පුළුවන් නැත්නම් ඔය කැම්ප් ග්‍රවුන්ඩ් වල තියෙන ටැප් ලයින් අවුට්සයිඩ් මේකට හෝස් එක ගහලා ඒ ටැප් එකට ගහුවත් ඇතිද අපි අර අතන ළඟ හිටියා නම් අපිට කෙලින්ම ඔක ගහගන්න තිබ්බනේ ඔව් දැන් හෝස් එක දිගමදී එක්කර මේ ටැප් එක ළඟ හිටියා නම් වෑන් එකේ තියෙන වතුර ටැංක් එක මේ දැන්ට පොඩ්ඩයි තියෙන්නේ උනාට මේ මට දැන් වතුර හිස් කරන්නත් ඕනේ මොකද කන්ද කන්ද නැගලා නගින්න උප් දාලා තිබිලා තියෙන්නේ මේ මාරු ප්‍රෙෂර් එකකින් යනවනේ පැටියෝ එන ටෙන්ට් එක මලි පොඩක් කලුව දාන්න අන්න මම අරින්න හදන්නේ උණු වතුර හොඳේ දාන්නේ උණු වතුර තමයි නැත්නම් පුහුණුවක් නේ හොට් වෝටර් තමයි උණු වතුර එන්නේ රස්නෙත් නෑ ටෝපියා තාම හිතලයි වදේ අනේ මලි දාන්නකෝ හරි හරි දාන්න ඉතින් මොනේ දාන්න ඊටම හිතලා යන්නේ ඊටම නෑ මලි කව වැඩි කරන්නකෝ ඔච්චර දාන්නේ වතුර ඉවරයි